අයිබෝන් අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා රිච් මයින්ඩ් LK channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. අපි අද බලමු අද අපි මොකද්ද කරන්න යන concept එක කියලා. හරිද? ඊට ඉස්සෙල්ලා අපේ channel එකට අදම ආපු කෙනෙක් නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මුලින්ම channel එකට අදම ආපු කෙනෙක් නම් අපේ channel එකට ඇවිල්ලා ඔයා ඉස්සෙල්ලාම අපේ playlist වලට ගිහිල්ලා අපි මුලින් ඉඳන් යන්න එපේ. ඉඳන් මුලින්ම මෙතින් Pick Workers Earn Money, Job Boy, Rapid Workers මේ වගේ සයිට් කරලා ඊයක් හරි අපි පොඩි එක්ස්ට්‍රා ඉන්කම් හොයාගෙන ඊට පස්සේ ලොකු පාත් වලට බහින්න. ඒ වගේම අදත් මම කතා කරන්න යන්නේ ඒ වගේ දෙයක් ගැන තමයි. ඊට ඉස්සෙල්ලා දැන් ඔයගොල්ලෝ පිකෝවර්කස් එහෙම දැන්ට අපේ ගෲප් එකක් තියෙනවා. අපේ ගෲප් එකේ දැන්ට වෙන්න පිකෝවර්කස් එහෙම කරන කට්ටිය. ඒ කට්ටියන් ප්‍රශ්නත් ඒගොල්ලෝ අහනවා. ඔයගොල්ලන්ටත් මේ පිකෝවර්කස් වගේ මේ වගේ එක ඕනි සයිට් එකක්. මේ වීඩියෝස් දාලා තියෙන ඒවයි ඒවට අමතරව ඔන්ලයින් ෆීල්ඩ් එකේ තියෙන ඕනි දෙයක්. කොහොමද ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩ කරනකොට එක එක ප්‍රශ්න ඇති වෙනවනේ. කියන්නේ මේක මෙතනින් එහාට කරගන්නේ කොහොමද කියලා. ඒක අපි දන්නේ නැතුව අපිට එතනින් එහාට ඊළඟ ස්ටෙප් එක තියන්න බෑ. ඒකට අපි ඔයගලන්ට ඔපචුනිටි එකක් විතර අපි දීලා තියෙනවා ඔයගලන්ට. මෙන්න මේ අපේ ගෲප් එක. ඔයගොල්ලෝ අපේ වීඩියෝස් වලට ඇවිල්ලා බලන්න thumbnail එකක් තියෙනවා. ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරිම විසඳුම්. මෙන්න මේ වීඩියෝ එක බලලා අපේ ගෲප් එක ගැන ඔයගලන්ට මේ වීඩියෝ බලුවාම 100%ක් අවබෝධයක් ගන්න පුළුවන්. අපි මේ ගෲප් එකේ මොනවද කරන්න කියලා. හරිද? ඊට පස්සේ ගෲප් එකේ අපේ අනික් වීඩියෝස් වලක් තියෙනවා. ඒ වීඩියෝ එකේ තියෙනවා. ඔයගොල්ලෝ යට ඇවිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ යට තියෙනවා මේ තියෙන join the WhatsApp group. මෙන්න මේ link එකකින් ගිහිල්ලා අපේ WhatsApp group එකට ඔයගොල්ලෝ join වෙන්න ඕනේ. හරිද? මේ තියෙන icon එක. මේ rich mind LK කියන emoney based solution rich mind LK මෙන්න මේ icon එකෙන් අපේ WhatsApp group එක තියෙනවා. ඔයගොල්ලෝ මේකට join වෙලා ඔයාලන්ට online field එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් මේක අහන්න පුළුවන්. හරිද? වෙන මොකුත් මගුල් නෙමෙයි. online field එකේ තියෙන ඕනිම ප්‍රශ්නයක්. ඔයගොල්ලෝ online field එකේ වැඩ කරනකොට මොකක් හරි ඕනම ඩවුට් එකක් ඔයගොල්ලන්ට මේ group එක හරහා විසඳගැනීමේ හැකියාව තියෙනවා. මේක අපි ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ 100% free. 100% free දෙන group එකක් තමයි මේක. හැමෝම මේ වගේ අවස්ථා දෙන්නේ නැහැ. ඒ ඔයගොල්ලන්ට අපිට ඕනේ මේ වගේ මට ඕනේ මේ වගේ මේ channel එක බලන කට්ටිය අනිවාර්යෙන් online වලින් සාර්ථක වෙන්න ඕන. සාර්ථක ගමනක් යන්න ඕන. ඒකින්ද ඔයාලා කමෙන්ට් දැම්මට අපිට ගොඩක් කමෙන්ට් වලට reply කරන්න වෙලා නැහැ අපේ වැඩත් ඇස්සේ. ඒකින් තමයි අපි ඕගොල්ලන්ට 100% free මේ opportunity එක දීලා තියෙන්නේ. මේ opportunity එක හරි විදිහට ඔයගොල්ලෝ use කරනවා කියලා මම හිතනවා. හරිද? වෙන මොකුත් මගුල් අහන්න නැතුව ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් මෙන්න මේ group එකෙන් ඔයගොල්ලන්ට අහලා විසඳගෙන ඔයගොල්ලන්ගේ ඉස්සරහ වැටික් කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ icon එකෙන් තමයි අපි මේ group එක පෙන්නන්නේ. ඉතින් රිච් මයින්ඩ් LK මෙන්න මේ විදිහට. මෙන්න මේ group එකෙන් හරි ප්‍රයෝජනයක් ගන්න ඕගොල්ලෝ. අදම අපේ වීඩියෝස් බලන කට්ටිය නැති කට්ටිය ඕනි කෙනෙක් මේ group එකට join වෙන්න. join වෙලා අපි හරි ඔන්ලයින් ගමනක් යමු. මේ වීඩියෝස් වල සම්පූර්ණ බලන්න. ඔයගොල්ලන්ට හරි අවබෝධයක් ගන්න පුළුවන්. ඒ වගේම අපේ channel එක subscribe කරන කට්ටිය ඉන්නවා නම් අපේ channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් මේකේ වටිනා වීඩියෝ එකක් දැන් මෙසනින් ඔයාලා ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. දැන් පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකත් අපේ අනික් වීඩියෝස් වගේ skip නොකර ඔයගොල්ලෝ ඉවර වෙනකම් බලන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මේක හරි අවබෝධයක් ගන්න පුළුවන්. ඇයි මං එහෙම කියන්නේ? මං එහෙම කියන්නේ ඔයා මේක වීඩියෝ එක මැදදී skip කරාම ඔයාලට එතනින් එහාට ඒ දේ තේරෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ එතකොට ඔයාලට ඒක තේරෙන්නේ නැහැ නේ. ඔයාලට පැහැදිලි නැහැ. කියන්නේ පොඩි කොටසක් කැඩිලා. ඒකින්ද එකෙම ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩක් කරන්න අමාරුයි. අපි මේ දන්නේ සයිට් එකෙන් ඉගෙන ගන්න. ඒකින් තමයි මුලින් ඉඳන් අග වෙනකන් එක පොඩ්ඩක් skip නොකර වීඩියෝ බලන්න. එතකොට ඔයාලට හරි අවබෝධයක් කරන් හරි විදිහට වැඩේ කරන්න යන්න පුළුවන්. තේරුණාද? එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. හරිද? අද අපි කතා කරන්නේ මෙන්න මේ සයිට් එක. මොකද්ද මේ සයිට් එක? workupjob.com. මේකත් අපි හරි ඉස්සෙල්ලා අපි කෝගස් වගේ කෝගස් නෙවෙයි අපි ස්පෝර්ට් ගිග්ස් කියලා කියන්නේ ඕනේ. Rapid Workers ඒ වගේම පොඩි මිනි ජොබ් කරන්න පුළුවන් හොඳ සයිට් එකක් තමයි මේක. අරකට වඩා පොඩක් ලේසි මේ සයිට් එක. හරිද? මේක අලුතෙන් වෙබ්සයිට් එකක්. හොඳට ගේම් කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මන්ට හරි විදිහට වැටික් කරන්න පුළුවන් මේ සයිට් එක. ඉතින් මුලින්ම බලමු කොහොමද අපි මේ සයිට් එක රෙජිස්ටර් වෙන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මේ සයිට් එකට ඇවිල්ලා ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ කියලා බලන්න. මම මේ සයිට් එකේ තියෙන. ඒක කියලා බලන්න. කන්ටැක්ට් කරගන්න මෙතෙන් පුළුවන්. ඔයාලට about us privacy policy මේ ඔයගොල්ලෝ කියවලා ඔයගොල්ලෝ මේක අවබෝධයක් ගන්න. අපි මේ සයිට් එකේ මොකද්ද අපිට මේක කරන්න පුළුවන්? කියන දේ ඇත්තද බොරුද? ඔයාලට හොයන්න පුළුවන් මේ සයිට් එකට ගිහලා. හරිද? මේක කියවලා බලන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කියවලා බලලා අවබෝධයක් අරන් ඊට පස්සේ මෙතන රෙජිස්ටර් කියලා මෙන්න රෙජිස්ටර් කියන ක්ලික් කරා. ඒ ක්ලික් කරාම ඔයාගේ මෙතන ෆුල් නේම් එක දෙන්න. හරිද? මෙතන ෆුල් නේම් එක දීලා මෙතන ඔයාගේ ඊමේල් එක දෙන්න. වැඩ කරන හොඳ ඊමේල් එකක්.
මෙතන ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. දැන් normal password එක නෙමෙයි strong password එක. මෙතන අනිවාර්යෙන්ම ඔයා ශ්‍රී ලංකා ගෙනෙන්න ඔයා වීඩියෝස් බලන වැඩි හරිය ශ්‍රී ලංකාවේ කට්ටියනේ. ඔයාගෙන්ද අනිවාර්යෙන්ම මෙතන ශ්‍රී ලංකන් කියලා දෙන්න වැඩ කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් ශ්‍රී ලංකන් කියලා දීලා මේකට I'm agree කියන එක ටික් එක දාලා create account කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට කෙලින්ම account එක login වෙන්න පුළුවන්. මගේ account එක log කරලා පෙන්නන්න. මම account එක log වුණා. අපි තව දෙයක් බලමුකෝ. බලමු කොහොමද මේකේ ඉන් traffic check කියලා බලමු. මේ site එක. හරිද? මේ site එකේ කට්ටිය වැඩ කරන විදිය. අපි පේනව නේද? මේ site එකට මාසෙකට 133.1k විසිට් කරනවා. වගේම වැඩි හරියක් මේ site එක වැඩ කරන බංග්ලාදේශ කට්ටිය. තව USA කට්ටියත් වැඩ කරනවා මේ. 19 එක ඒ කට්ටියත් වැඩ කරනවා. පොඩ හොඳ site එකක් කියලා ඔයාලට තේරෙනවා. බංග්ලාදේශ කට්ටිය 73ක් වැඩ කරනවා. ඒ වගේම අපි නිකමට බලමු තව මේකේ අපි කොහොමද site එක බලමු අපි පොඩ්ඩක් මේ පයිලට් එකට ගිහලා බලනවනේ අපි. මොකද්ද මේක කරන්න වෙන්නේ කියලා. හරිද? අපි බලමු පයිලට් එකට ගිහිල්ලා කොහොමද මේකේ ටි වැඩ කරන විදිහ දාලා තියෙන්නේ කියලා. පේනව නේද ඔයාලට? Workupjob site එක මේ excellent. තාම site එකක් කියලා මේ site එක වැඩ කරන විදිහ කට්ටිය දාලා තියෙනවා මේ. පේනව නේද? 5 star කියලා තියෙන site එක. ඒක බය නැතුව ඔයාලට මේ site එකේ වැඩ කරන්න පුළුවන්. හරිද? දැන් වැඩ කරන්න බලමු. මුලින්ම site එකට ආපු ගමන් ඔයගොල්ලෝ register වුණා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන username එක පෙන්නවනේ. username එක ක්ලික් කරලා ඔයාලට මෙතන තියෙනවා my profile කියලා. අන්නේ ක්ලික් කරා. ඒ ක්ලික් කරාම මෙතන ඔයගොල්ලන්ට මේවා නම්බරන් ටිකක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ වැඩ කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ කොච්චර ප්‍රමාණයක් කරලා තියෙනවද? ඔයා කීයක් හොයලා තියෙනවද මේකෙන්? අන්න ඒ ටික ඒවා ටිකක් පෙන්නනවා. ඒ ටික බලලා ඊට පස්සේ මෙතන අපිට තියෙනවා නේද? manage profile කියලා. අපි අන්නේ ක්ලික් කරන්න ඕනේ මෙතන ඊට පස්සේ. හරිද? manage profile කියලා. ඔන්න අපි ඒක ක්ලික් කරා. ඒ ක්ලික් කරාම මෙතන වගේ full name එක වැටෙනවා. හරිද? මෙතන වගේ නම, email එක, age එක, ඔයාගේ වයස මෙතන දාන්න. ශ්‍රී ලංකන් country හැම තියෙන. about me. about me කියන්නේ ඔයා දාන්න ඕනේ ඔයා මොකෙද්ද කියලා. කියන්නේ ඔයා ගැන පොඩි හඳුන්වීමක් කරන්න. මම මෙහෙමයි ඔයා කියනවා නම් උදාහරණයක් වශයෙන් අපි කියමුකෝ. මම මේ ඔන්ලයින් ෆීල්ඩ් එකේ මම මෙච්චර කල් වැඩ කරලා තියෙනවා. මට මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේ පොඩි හඳුන්වීමක්. කොට ඕනේ නැහැ. මම මොන වගේ කෙනෙක්ද කියලා පොඩි හඳුන්වීමක්. සරලව ගොත් ඔයා මොකෙද්ද කියලා පොඩි හඳුන්වීමක්. ඒ වගේ පොඩි දෙයක් කරන්න තියෙනවා. හරිද? ඊට පස්සේ මෙතන කියන්නේ බැලුවා. මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක දාගන්න. හරිද? ඔයාගේ ඉමේජ් එක දාගන්න. මෙන්න මේකට ඔයාගේ ඉමේජ් එක දාගන්න. ඒක ගොඩක් හොඳයි. ඊට පස්සේ සිකියුරිටි කෝඩ් කියලා මෙතන තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ පාස්වර්ඩ් එක රිකවරි කරන්නොත් ඔයාලට මෙතන කෝඩ් එකක් ඕන වෙනවා. මේ කෝඩ් එක දාලා ඔයා මේ කෝඩ් එක මතක තියාගන්න ඕනේ. ඉලක්කම් 4ක් කෝඩ් එකක් වැටෙන්න ඕනේ. ඔයාගේ පාස්වර්ඩ් එක වැරලා රිකවරි කරන්නොත් ඔයාලට මේ කෝඩ් එක අනිවාර්යෙන් ඕන වෙනවා. මේ කෝඩ් එක මතක ඇතුව ලියලා තියාගන්න. ඊට පස්සේ ඒ ටික සේව් කරලා ඊපස්සේ අපි යන් කොහොමද අපි මේකේ ජොබ් එකක් කරන්න බලන්න. හරිද? මම ෆයින්ඩ් ජොබ් වලට යනවා. ඉතින් ෆයින්ඩ් ජොබ් වලට අපි යනවා. හරිද? ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා මේ එක ජොබ් තියෙනවා මේ තියෙන sign up job only new user. ඔයාලට තියෙන අලුත් site එක වගේ register වෙන්න. offer තියෙනවා, download කරන්න තියෙනවා මේ වගේ එකක්. ඒ වගේ ඔයාලට කැමති එක job තියෙනවා. create gmail account මේ ඔයාලට තියෙන මේකේ gmail account එකක් හදන්න. ලොකු දෙයක් නෑ. ඔයාලට 0.550ක් ගෙවනවා මේක. හරිද? ඒ වගේ පොඩි දේවල් මේක කරන්න තියෙනවා. අපි නිකම්ම බලමු මේක කියලා ක්ලික් කරලා. මේකට ගියා. හරිද? මේක ඔයාලට මේ දීලා තියෙන්නේ. ඔයාලට මෙතන මේ කියන්නේ මේක පොඩක් මෙල්ලමු දෙනවා රිකවරි මේල් එක. මේක රිකවරි මේල් එක විදිහට මේක දෙන්නලු. ඊට පස්සේ ෆෝන් නම්බර් එකක් ඔයාගේ account එක ක්‍රියේට් කරනකොට ෆෝන් නම්බර් එක දීලා ෆෝන් නම්බර් එක රිමූව් කරන්න ඕනේ. ඔන්න වැඩි එක තමයි මේක අපිට සරලව කියන්නේ. මේ ටික ඔයාලට ඕනේ නම් හරිද? මේකේ සාමාන්‍යයෙන් මේ ටැමිල් වලින් තියෙන්නේ සමහර ජොබ්. හරිද? මේක ඔයාලට මුකුත් නෑ. ඉතින් ටැමිල් ඔයා මේක කොපි පේස්ට් කරා. ඔයා මේක කොපි කරා. ඊට පස්සේ ඔයා දෙමළ කියලා දාගත්ත. දෙමළනේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන සිංහලෙන් ඔයා ට්‍රාන්ස්ලේට් කරනකොට බලන්න පුළුවන් මේ තියෙන්නේ. මෙතනින් ඕනෑම නමකින් Gmail ගිණුමක් හදන්න. මේක අපිට තේරෙන්නේ නෑනේ. මේ තියෙන්නේ. මේ ඕනෑම නම් ටිකක් මෙතන තියෙන්නේ. මේ නමකින් ඔයාලට Gmail ගිණුමක් හදන්න පුළුවන්. ඔයාලට කියන්නේ රිකවරි කියන්නේ ඔයාලට ගන්න මේ රිකවරි මේල් එක අනිවාර්යෙන්ම දාන්න ඕනලු.
නැත්තම් ඔයාට රිකවරි එක ඇඩ් කර නැත්තම් ඔයාට පේමන්ට් එක ලැබෙන්නේ නැහැලු. මේ ටයිම් එක තේරෙන්නේ නැහැ නේ අපි. ඊට පස්සේ සිංහල දාගෙන කරලා ගන්න පුළුවන්. සියවුලක් නැහැ. ඔබ දුරකථන අංකයක් සමග ගිණුමක් සාදන්න. ඔයා දුරකථන අංකයක් සමග ගිණුමක් හදනවා නම් ඒ කියන්නේ Gmail එකක් හදනකොට රිකවරි මේල් එකක් දීලා වාතාව ෆෝන් නම්බර් එකකුත් දෙනවා නම් මේගොල්ලන්ට ෆෝන් නම්බර් එක රිමූව් කරලා දෙන්න කියලා තමයි කියන්නේ. දෙන්නේ නැත්තම් ඒක කමක් නැහැ හැමෝම. ඔන්න ඔච්චරයි කියන්නේ. පේනවනේ. අර Gmail account එකක් හදන්න බැරි කමක් නැහැ. ඔයගේ පොඩි දේවල් තමයි මේ ජොබ් තියෙන්නේ. මම එක ජොබ් එකක් ගෙනාවා. තව මොකක් කරා අමාරු ජොබ් තියෙනවා නම් ඔයගොල්ලෝ අපේ group එකට ගිහලා message එකක් දාන්න. අපි වගේ වීඩියෝස් ගන්නම්. අපි group එකේ හරි ඔයාලට උත්තර දෙන්නම්. ඒ වගේ මේ ඒක තමයි proof එක ඉල්ලන්නේ. ඔයාලට තියෙන මේක දැන් සබ්මිට් කරා. හරිද? මෙතන ඔයාලට කියන්නේ proof වලට දෙන්න ඕනේ. ඔයාගේ ඒවා හැදුවේ Gmail account එකේ password එක තමයි දෙන්න ඕනේ. ඒක සබ්මිට් කරාම ඒගොල්ලෝ බලලා ඔයාලට pay කරනවා. අන්න එච්චරයි කියන්නේ. මේ ඕනම් මේක අපි ට්‍රාන්ස්ලේට් කරන්න වෙන්න මේ කාර්ය අවසන් වූ බව සාක්ෂි වේද Gmail එකෙන් මිලන password දෙල්ලනවා. ව්‍යාජ මේ සාක්ෂි නම් ඉදිරිපත් කරන්න එපා කියලා කියනවා. ඔන්න ඔච්චරයි ගන්න තියෙන්නේ. පේනව නේද? තම ලේසි. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ලොකු දෙයක් නෙමෙයි. ඒ ලොකුවට හිතන්න එපා. ඔයාලට මේක කරන්න පුළුවන්. එච්චරයි දැන් තියෙන්නේ. දැක්කනේ මම පෙන්නුවා. පැහැදිලිවම පෙන්නුවා. ඒ වගේ එක එක ජොබ් ඔයාලට මේක තෝරගන්න පුළුවන්. ඔයාලට ඕනි කැටගරි එකකින් ඔයාලට ඕනි ජොබ් එකක් මේක ඔයාලට තෝරගෙන කරන්න පුළුවන්. දැන් ඔයාලට මම පෙන්නුවේ ඊමේල් එක හදන ජොබ් එක. අර වෙනසකට තියෙන්නේ මේක තියෙන්නේ තමිල් වලින් තමයි ගොඩක් මේක තියෙන්නේ. ඔයාලට තියෙන්නේ තමිල් එක සිංහලට ට්‍රාන්ස්ලේට් කරලා. එච්චරයි. සර් පැහැදිලිව තේරුණා නේද? ඒ විදිහට ඔයාලට තියෙන ජොබ් එක කරා. පොඩි දෙයක් තියෙන්නේ. ඒ පේනවනේ. ඔය වගේ දෙයක් තමයි ඔයාලට මේක තියෙන්නේ. මේ වගේ ගොඩක් ටාක්ස් මේක තියෙනවා. ෆයින් ජොබ් වලට අපි ආයි ගිහිල්ලා ඕනම් බලමු. තව මේ සමහර ඒවා මේක ඔයාලට තියෙනවා. මොබයිල් ඇප් එකක් ඉන්ස්ටෝල් කරා. පේනව නේද? ඒ ඔයාලට ඕන එකක් මේක බලලා කරන්න පුළුවන් ඉතින්. Gmail account එකක් හදන්න තියෙනවා. follow කරන්න තියෙනවා. follow කරලා like කරලා comment එකක් දාන්න තියෙනවා account එකකට. හරි. Facebook group website job ඔන්න වගේ පොඩි පොඩි වැඩ කීපයක් තමයි මේ site එක වල කරන්න තියෙන්නේ. අර පිකෝ වර්කර්ස් වල මැල්ලින් නැතුව ඒවත් කරන්න. ඒව කරන ගමන් දැන් මේ මයික්‍රෝ සයිට් වල අපි ගේමක් ගන්නවා. මයික්‍රෝ සයිට් හැම එකක්ම අපි normal කරන්න ඕනේ. එතකොට අපිට ගේම් එකක් වින් කරගන්න ලේසි. හරිද? මේකත් ඊටාම හොඳ මයික්‍රෝ සයිට් එකක්. ඒක ඕගස් කරන කට්ටිය පොඩ්ඩක් මේකටත් බහලා බලන්න. මේකත් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලනවානේ. අපි ඔන්න වැඩ කරා. අපි කොහොමද ඒක පේ අවුට් එක ගන්න. පේ අවුට් එක ගන්නවාට මෙතන තියෙන්නේ. හරිද? පේ අවුට් එක ගන්නවාට මෙතන තියෙනවා wallet කියන ගියා. හරිද? ඔයාලට පේ අවුට් එක Litecoin වලින් ගන්න පුළුවන්. Pay වලින් ගන්න පුළුවන්. USDT වලින් ගන්න පුළුවන්. enter the coin වලින්. TRC. හරිද? ඔයාලට ඕනි එකකින් මේකේ පේ අවුට් එක ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අර වෙනස තියෙන්නේ මේකේ PayPal ඒව ගන්න බෑ. මේ සයිට් එකේ හැටියට මේ සයිට් එකේ පුළුවන් මේවෙන් තමයි පේ අවුට් එක ගන්න. මේවා දන්නවනේ. Litecoin ගන්නවා නම් ඔයාලට මේ Binance account එකක් හරි Coinbase account එකක් හරි එහෙම ගන්න පුළුවන්. නැත්නම් Pay account එකෙන් ගන්න පුළුවන්. නැත්නම් මේ USDT වලින් ගන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයා පිකෝවර්කර්ස් නැත්නම් ස්පෝට් ගිග් කරා ඔයා ස්කේල් ගන්න පුළුවන් ඔයාලට PayPal ගන්න පුළුවන්. නැත්නම් ඔයා Litecoin ගන්නවනේ ආයේ ඉතින්. ඉතින් Litecoin ගන්න කට්ටියට මේක ලේසි. ඒ විදිහට මේක Litecoin ගන්න පුළුවන් විඩ්‍රෝ එක. මේක නම් අපි දන්නේ නැහැ මොකද්ද කියලා ඒක ඕනේ නැහැ. ඔය Litecoin ගන්නව නැත්නම් Pay ගන්නව USDT ගන්නව. ඉතින් මේ අවස්ථා තුනක්ම ඔයන් කැමති එකකින් ගන්න පුළුවන් pay out එක. කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ඊපස්සේ play and earn අපර මේක. දැන් මේක ඔයාලට ගොඩක් පැට්ටියක් කරගන්න පුළුවන්. මොන සයිට් එක. හරිද? ඒ විදිහට අදම මේ සයිට් එකට ගිහලා බලන්න. ඔයාලට බලන්න මේකේ referral program එකකුත් තියෙනවා. නේ? ඒ program එකට ගියාම ඔයාලට මෙතන ඔයාගේ මේ link එක තියෙනවා. ඔයාගේ link එක ඔයාලට share කරලා ඔයාලට affiliate program එකට මේකේ join වෙලා income එකක් ගන්න පුළුවන්. හරිද? අන්න ඒ වගේ සයිට් එකක් මේක. වය නැතුව මේකෙත් වැඩ කරන්න ගන්නවද? ඔය පිකෝවර්කර්ස් රැපිඩ් වර්කර්ස් සෝයි කරන කට්ටිය මේකත් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න. හොඳයි. තාම සයිට් එක. මම හිතනවා ඔයගලන්ට කිව්ව දේවල් ටික හොඳට පැහැදිලි වුණා කියලා. අද අපි කතා කරේ මොකද? Workupjob කියන මෙන්න මේ සයිට් එක ගැන. ඊටම හොඳ සයිට් එකක්. අද ඉඳන් වැඩ කරන්න පටන් ගන්න. ඒ වගේම ඔයගලන්ට මේ සයිට් වල ඕනි දෙයක ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන ඕනි ප්‍රශ්නයක් අපි වෙන මේ group එකේ තියෙනවා. ඔය වෙන group එකට දැම්ම ජොයින් වෙන්න 100% free ඔයගලන්ට. තාම වටින අවස්ථාවක් මේ දීලා තින්නේ. මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න. මේ group එකට ජොයින් වෙලා ඔයගලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ තියෙන ඕනි ප්‍රශ්නයක්
මේ group එක අහන්න පුළුවන්. එහෙනම් අපි උදේට සමුගන්න බැලුවේ ඉස්සෙල්ලා අපේ channel එක subscribe කරලා ඉතින් කට්ටිය ඉන්නවා නම් තවම අපේ channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපි මේක වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලට අපි වීඩියෝ බලන්න පුළුවන්. ගෙම ඒ ටික තමයි කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එක skip නොකර බැලුවා නම් ඔයගලන්ට මේ site එක පිළිබඳ full අවබෝධයක් එනවා. ඒ අවබෝධය නම් හරියට වැටික් කරගන්න පුළුවන්. දැන් මේක YouTube වීඩියෝ බලන්න වගේ එකක් තියෙනවා. ඒ ඔයගොල්ලෝ මේ ටෙස්ට් කරලා බලන්න. ඕනි දෙයක්. මම සයිට් එක ගැන කිව්වොත් දැන් තියෙන වැඩ කරනක ඔයගොල්ලෝන් ගත්තේ. වැඩ කරන්න ඕනේ ඔයගොල්ලෝ. ඒක ඉන්කම් එකක් හොයනවද කියන එක තීරණය තියෙන්නේ ඔයගොල්ලෝ අතේ. දැන්ට ජොබ් 190ක් වෙන්නවට වැඩ කරනවා වාට තමයි ජොබ් වෙනවා. මේක අලුත් සයිට් එකක් ඉඳ පොඩ්ඩක් ජොබ් අඩු. ජොබ් වෙනවා වයන්න එපා. බලන්න වැඩ කරන්න. ඒ වගේම මතක තොප් මේ group එකට join වෙන්න. ඔයගොල්ලන්ට තියෙන opportunity එක මේක. මට කියන වාසියක් නෙමෙයි. ඔයගොල්ලන්ට online field එක පිළිබඳ තියෙන ඕනි ප්‍රශ්නයක් නැගෙන ඉස්සරහට යන්න. ඔයාලට අවස්ථාවක් දෙනුනේ තමයි මම මේ opportunity එක ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. ඔය opportunity එක හරියට ප්‍රයෝජනයක් ගන්න. ඒ වගේම අපි විදිහට වැටික් කරන්නේ ඉස්සරහට අපි මේකේ වටිනා වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ. අපි අද සමු ගන්නවා එහෙනම්. ඕගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්.